හරි ඉතින් කෘෂි නිවුස් එකේ ඉන්න අපේ ආදරණීය හිතවතුනි මම ඉන්නේ අද දවසේ අපේ සර්ගාදු මහත්මයාගේ පුදුම ගෙවත්තේ පානදුරේ නල්ලුරු හන්දියේ කොන්ක්‍රීට් ස්ලැබ් එකක් උඩ කරලා තියෙන ඒ විශ්මිත ගෙවත්තේ. ඉතින් මේ ගෙවත්තේ ඇවිදගෙන යනකොට බොහොම ආස හිතෙන බෝඩ් එකක් දැක්කා. ඔයාලට මං හිතන්නේ දැන් පේනවා මේ බෝඩ් එක. මේක ගහලා තියෙනවා ස්ට්‍රෝබෙරි කියලා. මුංචි නෙට් එකකින් ආවරණය කරලා තියෙන්නේ. ඉතින් සර්ගාදු මහත්තයා ඉන්නවා අපිත් එක්ක. සර්ගාදු මහත්තයා ආයුබෝවන්. ආයුබෝවන්. සර්ගාදු මහත්තයා දැන් මේ ස්ට්‍රෝබෙරිත් මේ පානදුරේ වවනවද? පානදුරේ ස්ලැබ් එක උඩ දැන් වවන්න පටන් ගත්තා. දැන් මේවා ගොඩක් දෙනෙක් කියන්නේ නූරේලිය, බණ්ඩාරවැල, බදුළු ඒ පළාත්වල තමයි මේවා හැදෙන්නේ කියලා. සීතල පැතිවල හැදෙනවා කියලා තමයි කියන්නේ. අපි අහලා තියෙන්නේ නේද? අහලා තියෙන්නේ. දැන් මේක මම අපි මේ රන්දිලා ඉන්නේ මොහොත මට්ටමේ ඉඳන් අඩි 300ක් උස ගුවන්තලයේ. එතකොට ඒ ගුවන්තලයේ ස්ට්‍රෝබෙරි වවන්න පුළුවන් කියන එක මම ඔප්පු කරලා පෙන්වන්න තමයි හදන්නේ. ඒකට මම මේ දැල් ආවරණයක් දාලා මේ මොකද මේ දැල් ආවරණයක් දාලා තියෙන්නේ? අවු රස්නිය අඩු කරගන්න. ඒ කියන්නේ නුවර එළිය දේත ගුණේ ඇති කරලා තියෙනවා. ඒකට නේද? මම බැලුවේ දැන් අනිත් භෝගවලට මෙහෙම ආවරණයක් දාලා තිබුණේ නැහැ. මෙතන මේ ආවරණයක් කරලා මේ විශේෂ පහසුකම් එහෙම දීලානේ හදන්නේ. මොකද කියලා? ඔව්. දැන් මේ කටියේ නුවර එළිය දෙන්නේ. ඔව්. ඉතින් දැන් මේ දැල් ආවරණයක් දාලා ආවුව තර අඩුවෙන් වැටෙන්න 160ක ආවරණයක් ඇති කරලා දැන් මේ ඒ කටිය මේ ආවරණයක් ඇතුලේ හැදෙනවා. ඔව්. දැන් මේ ආවරණය ඇතුලේ තමයි මේ විදියට මේ ස්ට්‍රෝබෙරි පෝච්චි ටික තියෙන්නේ නේද? එතකොට මේ ස්ට්‍රෝබෙරි නුවන් මහත්තයා වර්ග 80ක් වගේ තියෙනවා. දැන් මේ වගේ මේ පැල බෝ කරගන්න ලේසි. ඔව්. මේ ස්ට්‍රෝබෙරි වල රනස් කියලා කොටසක් එනවා. දණ්ඩක්. ඒකම මේ පස් වලට යට කරනවා. ඔව්. අපි කොහොමද ඒව හොයාගන්නේ? ඒ රනස් එනවා ඉස්සරහට. දැන් අර මේ ගොටු කොළ වල මේ දණ්ඩක් එන්නේ. ඔව්. ඒ වගේ දණ්ඩක් ඇදිලා එනවා ඉස්සරහට. හරි හරි. ඒක නුවන් මහත්තයා මේ දණ්ඩ දිගට ඇදිලා ආවහම දණ්ඩ කෙරවලේ මේ කොළ එහෙම එනවා. ඒ ආවට පස්සේ ඒක මේ පෝච්චියේම පසට යට කරනවා. ඔව්. ඊට පස්සේ ඒක පැලවෙනවා. ඒ අනුව තමයි බීජ මම දැන් මේ පෝච්චි 3යි ගෙනාවේ. ඒකෙන් තව පෝච්චි 3ක් බීජ පැල කරගත්තා. දැන් පළදාව නෙවෙයි මං ඉස්සෙල්ලා බලාපොරොත්තු වෙන්නේ මේ කට්ටියගේ වර්ධනය කරගන්න. ඔව්. පස්සේ පළදාව ගන්නම්. ඔව්. දැනට ඒවට ක්‍රම සහ විදි තියෙනවා නේද? ඒක දැනට මේ කට්ටිය මට වර්ධනය කරගන්න ඕන. දැන් මෙතන රනස් ඒක පැල වෙලා තියෙන මේ කෙරවලේ තියෙනවා නේද? මෙතන තියෙන්නේ. ඔව්. මම පැල මේ රනස් එක පස්සට යට කරුවා. දැන් එතනත් පැලයක් හැදීගෙන එනවා. ඊට පස්සේ මම දැන් කරන්නේ පළදාව ගන්නක නෙමෙයි මේ කට්ටිය වර්ධනය කරගන්න එක. ඔව්. ඊට මේ කට්ටිය පෝච්චි 12ක් විතර වර්ධනය වුණාට පස්සේ තමයි මම පළදාව මේ කට්ටිය ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකම පළදාව ගන්න මේ කට්ටිය වර්ධනය කරගන්න එක තමයි අදහස තියෙන්නේ. ඔව්. ඊට ස්ට්‍රෝබෙරි පළතුරක් වශයෙන් මට ස්ලැබ් එක උඩ ඉඳගෙන කන්න පුළුවන්. රසට කෑවේ. රස බලන්න පුළුවන් අපිට. රසට වවා ගන්න ඕනේ. හරි. ඉතින් අස්සන්න එන කාලේ වෙනකොට අපි ඒතරතුරුත් ඔබට කියන්න බලාපොරොත්තු වෙනවා. ඔව්. එහි රස ඔබත් එක්ක බෙදා හදා ගන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔන්න ඔබට අදහසක් ගන්න තමයි අපි මේ රත්නසිරි සල්ගාදු මහත්මයාගේ පානදුරේ පුදුම ගෙවත්තේ තියෙන රත්නසිරි සල්ගාදු මහත්මයාගේ අලුත්ම සොයා ගැනීම නේද? අලුත්ම වගාව ඒ තමයි ස්ට්‍රෝබෙරි. අපි ඉතින් බලමු මොන විදිහේ ප්‍රතිඵලයක් ලැබෙයිද කියලා.